ආයුබෝවන්. අද පාඩමින් අලුත් වචන කිහිපයක්ම ඔයාට ඉගෙන ගන්න පුළුවන්. ප්‍රදේශ කිහිපයක් ජලයෙන් යට වෙලා, සමහර ගෙවල් ගම් වතුරෙන් යට වෙලා, පාර හරහා ගස් කඩා වැටිලා. මෙන්න මේ වගේ මේ දවස්වල සිද්ධ වෙච්ච දේවල්. අපි බලමු ඉංග්‍රීසියෙන් කොහොමද කියන්නේ කියලා. Several areas are underwater. ප්‍රදේශ කිහිපයක් ජලයෙන් යට වෙලා. Several කිහිපයක්. Several areas ප්‍රදේශ කිහිපයක්. are underwater. Underwater කියලා මෙතන අදහස් කරන්නේ ජලයෙන් යට වෙලා කියන අර්ථය. සාමාන්‍යයෙන් underwater කියන්නේ වතුර යට කියන තේරුම. මෙතනදී අදහස් කරන්නේ ජලයෙන් යට වෙලා කියන තේරුම. ඒ වගේම මතක තියාගන්න මේ underwater කියන එකේ ඉඩියමැටික් තේරුමකුත් තියෙනවා. ඒක දැනගන්න පාඩමේ මුල ඉඳන් අවසානය දක්වා රැඳී සිටින්න. මොකද මම කිව්වනේ අලුත් වචන කිහිපයකුත් උගන්වනවා කියලා. එහෙම නැත්නම් දන්න දේ අතරින් නොදන්න පැත්තකුත් මම ඔයාලට කියලා දෙනවා. හොඳයි. නැවතත් පාඩමට එමු. Several areas are underwater. ප්‍රදේශ කිහිපයක් ජලයෙන් යට වෙලා. අපිට මේකම කියන්න පුළුවන් flooded කියන වචනේ දාලා. Several areas are flooded. අපි මෙතනදී flooded භාවිතා කරන්නේ adjective එකක් ලෙස. නාම විශේෂණ පදයක් සේ. underwater කියන එකත් අපි මෙතනදී එහෙමයි පාවිච්චි කරලා තියෙන්නේ. ඒත් එක්කම ඔයාට අලුතෙන් ඉගෙන ගන්න පුළුවන් තවත් වචනයක් තියෙනවා inundated. Inundated. මේ inundated කියන වචනය පිළිබඳ පූර්ණ විස්තරයක් මම පාඩම මැදදී කියලා දෙනවා. දැනට මතක තියාගන්න inundated කියන්නේ ජලයෙන් යට වෙලා. ජලයෙන් යට වෙලා කියන අර්ථයයි. Flooded කියන එකට සමානයි. Inundated means flooded. Several areas are inundated. ඔයාට එහෙමත් කියන්න පුළුවන්. Several areas are underwater. Several areas are flooded. මෙන්න මේ තුන් ආකාරයෙන්ම ඔයාට පාවිච්චි කරන්න පුළුවන් ජලයෙන් යට වෙලා කියන අර්ථය ගැනීම සඳහා. දැන් මේ වාක්‍යම අතීත කාලයෙන් කියද්දී මොකද කරන්න ඕනේ? ආ කියන ක්‍රියාපදය were බවට පත් කරන්න. Several areas were. අනාගත කාලයෙන් several areas will be. Several areas will be කියලා ඉතිරි ටික කියන්න. Several areas were underwater. Several areas will be underwater. එයි අනාගතෙත් එහෙම වෙන්න පුළුවන් නේද? ඒ අවදානම දැකලා කෙනෙක් කියනවා එහෙම. underwater එකට සමාන නාම විශේෂණයක් සේ අපිට එතකොට පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා flooded, inundated කියන වචන. Several areas have been underwater. Several areas have been underwater. එහෙම නැත්නම් several areas have been inundated. Several areas have been flooded. එහෙම කිව්වොත් මොකද්ද මේකේ තේරුම? ප්‍රදේශ කිහිපයක් ජලයෙන් යට වෙලා තියෙනවා. මෙතන අපි පාවිච්චි කරලා තියෙන්නේ perfect tense එක. present perfect tense එක පාවිච්චි කරලත් මේක කියන්න පුළුවන්. ඉස්සරලා පාවිච්චි කරේ present simple tense එක. ඒ වගේම past simple වලින් කියන හැටිත් future simple ක්‍රමෙන් කියන හැටිත් මම ඒ වෙලාවේ කියලා දුන්නා. ඒ නිසාම මේ වාක්‍යයත් present perfect වලින් කියන්නේ have been යොදාගෙන, past perfect වලින් කියනකොට කියන්නේ had been යොදාගෙන. Several areas had been underwater. ප්‍රදේශ කිහිපයක් ජලයෙන් යට වෙලා තිබුණා. ප්‍රදේශ කිහිපයක් ජලයෙන් යට වෙලා තිබුණා. අන්න එතකොට ඒකේ තේරුම එහෙමයි. මෙතනදී underwater වෙනුවට ඔයාට inundated සහ flooded කියන වචන පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මේක අනාගත කාලයෙන් කියද්දී ප්‍රදේශ කිහිපයක් ජලයෙන් යට වෙලා තියේවි කියන අර්ථය ගෙන දීම සඳහා ඔයා කරන්න ඕනේ will have been පාවිච්චි කිරීම. ඒක future perfect tense එක. future perfect tense එක. ඉතින් මේ සඳහා ඔයාට tenses පිළිබඳ අවබෝධය අනිවාර්ය වෙනවා. ඉතින් තාමත් ඔයාට මේ tenses පිළිබඳ අවබෝධය නැත්නම් මගේ channel එකට ගියොත් ඒ සඳහා ඔයාට උදව්වක් ගන්න පුළුවන් වීඩියෝ ගොඩක් තියෙනවා. ඔන්න මම ඔයාලට කියලා දෙන විශේෂ අවස්ථාව. underwater කියලා අපි බැලු බැලමට කියන්නේ වතුර යට සහ වතුරෙන් යට වෙලා තියෙනවා. ජලයෙන් යට වෙලා කියන අර්ථ තමයි මේකෙන් ගෙන දෙන්නේ. නමුත් මේක idiomatic expression එකක් විදිහට අපි ගත්තොත් in difficulty කියන අර්ථයයි තියෙන්නේ. especially financially. විශේෂයෙන්ම මිල මුදල් අතින් අමාරුයි. මිල මුදල් අතින් අමාරුයි.
කියන අර්ථය ගැනීම සඳහා විශේෂයෙන්ම underwater කියන යෙදුම පාවිච්චි කරනවා. අපිට ඕනනම් කියන්න පුළුවන් මෙහෙම. We are underwater. අපි වතුර යට ඉන්නවා. දැන් අපි හිතමුකෝ පීනන්න ගිහිල්ලා යටට ගිලිලා ඉන්නවා. එතකොට we are underwater තමයි. අපි කියන්නේ we are underwater. ඒ අර්ථය තියෙනවා. හැබැයි ඒ වගේම සැඟවුණු අර්ථයකුත් මේකේ තියෙනවා. මොකක්ද? අපිට මිල මුදල් අතින් අමාරුයි. අන්නේ අර්ථය කීමටත් ඔයාට පාවිච්චි කරන්න පුළුවන් we are underwater කියලා. ඒත් එක්කම මතක තියාගන්න මිල මුදල් අතින් හිගයි කියන්න අපි යොදනවා සාම්ප්‍රදායික ඉඟිවැකියක්. එහෙම නැත්නම් භාෂාවේ ස්ලෑන් එකක් තියෙනවා. මොකක්ද? මම ඊට කලින් ඉගෙනුවා. අත පිට හිගයි hard up. මතකද? hard up. ඒකත් මේ වෙලාවේ මතක් කරගන්න. we are hard up. එමනම් ඒ අදහස කියන්න පුළුවන් මේ විදිහටත් නේද? කොහොමද? We are underwater. We are underwater. Underwater means in difficulty, especially financially. මුදල් අතින් මිල මුදල් අතින් දුෂ්කරයි කියන එකයි මේකෙන් කියවෙන්නේ. එතකොට එහෙම ප්‍රශ්නයක් නැත්නම් ඒ කිව්වේ මිල මුදල් අතින් හිගකමක් අමාරුකමක් නැත්නම් එතකොට ඔයා පාවිච්චි කරන්න above water කියන එක. above water කියන එක. underwater කියන යෙදුමේ විරුද්ධ ප්‍රකාශනය තමයි above water. Above water means out of difficulty. Out of difficulty. Especially financially. විශේෂයෙන්ම මිල මුදල් අතින් අමාරු නෑ කියන අර්ථය ගන්න අපි කියන්නේ above water. We are above water. දැන් පේනව නේද ඔයා දන්න දේ අතරෙත් නොදන්න දේ දැනගන්න පුළුවන් කියලා. ඉතින් ඔයා සමන් යාපා YouTube channel එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න ඕනේ මෙන්න මේ නිසායි. නොදන්න දේ ඉගෙන ගන්නවා වගේම දන්නා දේ ඇතුලේ නොදන්න දේ ඉගෙන ගන්නත් පුළුවන් වෙන්නේ මේ channel එකත් එක්ක රැඳිලා හිටියොත් විතරයි. ඉතින් ඔයා ඉගෙන ගන්නවා වගේම මේ ගැන ඔයාගේ යාළුවන්ටත් හිතමිතුරන්ටත් දැනුවත් කරන්න. ප්‍රදේශ කිහිපයක් ජලයෙන් යට වෙලා. දැන් ඔයා දන්නවා ජලයෙන් යට වෙලා කියන්නේ වචන කිහිපයක්ම. Several areas are inundated. Several areas are inundated. ඔයාට ඕන නම් මේකට present perfect have been යොදන්නත් පුළුවන්. Several areas have been inundated. ප්‍රදේශ කිහිපයක් ජලයෙන් යට වෙලා තියෙනවා. මේ මොහොතේ තත්ත්වයේ තියෙනවා. ඒකයි ඒකින් කියන්නේ. Inundate means to cover with large amount of water. To cover with large amount of water. To cover ආවරණය වෙනවා. වැහිලා යනවා. With large amount of water. විශාල ජල ප්‍රමාණයකින් වැහිලා යනවා. අන්න එහෙමනම් මොකද්ද වචනේ? ජලයෙන් යට වෙනවා. Inundate කියන වචනේ තේරුම ඉංග්‍රීසියෙන් ඔන්නෝමයි කියන්නේ. ඒ වගේම ඒකට සමාන පදයක් සේ කෙටියෙන් මෙහෙම කියන්නත් පුළුවන්. Inundate means to flood. To flood. Flood කියන්නේ මේකමනේ. Flood කියන්නේ මේ අර්ථයමයි. Some houses are underwater. එහෙනම් ඔයාට දැන් කියන්න පුළුවන් some houses are inundated. කඩා වැටෙනවා. කඩා කප්පල් වෙනවා. තාප්පයක්, ගොඩනැගිල්ලක් මේ වාගේ මොන හරි දෙයක් කඩා වැටෙනවා. එහෙම නැත්නම් ව්‍යාපාරයක් වාගේ දෙයක් කඩා කප්පල් වෙනවා. ඊළඟට අර මුලින් කිව්වා වගේ ගහක්, පස්කාන්දක් මේ වාගේ දෙයක් ඇද වැටෙනවා. මේ සියල්ල සඳහා අපි පාවිච්චි කරන වචනය collapse. collapse. එහෙමනම් අන්නේ ඒකයි මේ අවස්ථාවේදී අපි පාවිච්චි කරන්න ඕනේ. පාරවල් හරහා ගස් කඩා වැටිලා. Trees have collapsed. Trees have collapsed. මෙතන තියෙන්නේ present perfect tense එක. Trees have collapsed. ගස් ඇද වැටිලා තියෙනවා. Across හරහා the roads. පාරවල්. පාරවල් හරහා across the roads. Trees have collapsed across the roads. දැන් මේක අතීතයෙන් කොහොමද කියන්නේ? පාරවල් හරහා ගස් ඇද වැටිලා තිබුණා කියලා. එතකොට ඔයා past perfect tense එකෙන් මේක කියන්න. කොහොමද? මෙන්න මේ විදිහට අයවා ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕනේ. නැවතත් මේ වගේම ඊටාම වටිනා ප්‍රකාශන, වාක්‍ය, අලුත් වචන, දන්න වචන, ඒ අතරේ නොදන්න දේ කියලා දෙන්න මම නැවතත් ඉක්මනින්ම ඔයාව හමු වෙන්න එනවා. එතෙක් ඔබ සැමට ආයුබෝවන්.